right ඔය ටික උත්තර ගමු. right අපි උත්තර ගමු බලන්න. මේකේ උත්තර ගන්න කලින් පොඩ්ඩක් කතා කරලා යමු. එකක් තමයි මේ ඩික්ෂනරි එකක් වුණාම ඩික්ෂනරියට ඇත්තටම අනුපිළිවෙලක් ඕඩර් එකක් නැහැ. මේ තියෙන ඕඩරේ වෙනස් වෙන්න පුළුවන්. ඒකයි මේ අන්තිම පේලිය මම මේක දුන්නේ. හරි ඒක නිකන් බලන්න හින්දා. මේ ඕඩරේ වෙනස් වෙලා මෙතන එන්නත් පුළුවන්. මේ ඕඩරේටම එන්නත් පුළුවන්. අපි ඒක පස්සේ බලමු. ඊළඟට length එක. length එක ගත්තාම මේකේ අපි එක item එකක් කියලා ගන්න මේ කමා වලින් වෙන් වෙන එක. එතකොට මෙතන 1යි. මෙතන 2යි. මෙතන 3යි. මෙතන එක 4යි. 5යි. 6යි. length එක තොර 6ක් එන්නේ. හරි. 6ක්. ඊළඟට MC වල 1. C කියලා කියන්නේ එතකොට මේක. C වල value එක වෙන්නේ මේ. ඒකේ බිඳුව 1 2. ඩික්ෂනරි ඇතුලේ list හරි tuple හරි තියෙන්න පුළුවන්. එතකොට 1 කියන්නේ 5නේ. 5යි. ඊළඟට M6 6 my list 6 කියන්නේ එතකොට my list කියන එක එන්නේ. ඊට පස්සේ M1 2 M1 1 කියන්නේ මෙන්න මේකට 1 2 කියන්නේ බිඳුව 1 2 පැහැදිලි නේද? right ඊළඟ එකේ තියෙන M වල A කියලා කියන්නේ 25ට 1 1 M1 1 M1 කියන්නේ මේක 1 1 කියන්නේ 2ට. එතකොට 25 2කින් බෙදනවා 12.5. right අපි run කරලා බලමු. කරන්ට් එක ගියා පොඩ්ඩක් ආයෙ කරන්න. මුලින් ඉඳලා. right මේක අපි run කරලාම ආයෙ කතා කරමු. පළවෙනි එක length එක ගැටලුවක් නැහැ. මේකේ තියෙන අවයව ගණන ගණන් කර ගන්න පුළුවන්. එතකොට ඒක 6යි. C වල 1 C කියන්නේ මේ කොටස. එතකොට C වල අපි ඉලක්කම් දැම්මොත් මේක ලිස්ට් එකක් තියෙන්නේ. එතකොට මෙයා බිඳුව, මෙයා 1, මෙයා 2. ඒ හින්දා 1 කියන්නේ 5. හරිනේ. ඊළඟට M6 6 කියලා කියන්නේ මේක. එතකොට 6 කියන්නේ මෙතන මයිලිස් කියන එකේ. ඊට පස්සේ M වල 1 2 M වල 1 කියන්නේ එතකොට මේ කොටස. ඔය කොටස. එතකොට 1 2 හින්දා 1 2 වෙන්නේ මෙයා බිඳුව, මෙයා 1, මෙයා 2. එතකොට 2 කියන්නේ එහෙනම් ඊළඟට M වල A කියලා කියන්නේ ඒ වල වැලියු එක 25යි. ඒතර මෙතන 25ක් එනවා. බෙදීම M වල 1 1 M වල 1 1 කියන්නේ එතකොට මේ ටපල් එක 1 1 කියන්නේ මේක 2. එහෙනම් මෙතන 2කින් බෙදනවා. එතකොට උත්තරේ 12.5යි. උත්තරේ හරි. ඊළඟට print time දීලා තියෙනවා. එතකොට මේකේ සමහරට order වෙනස් වෙන්නත් පුළුවන්, වෙනස් නොවෙන්නත් පුළුවන්. මේක නම් මම හිතන්නේ වෙනස් වෙලා නැහැ. මේක වෙනස් වෙලා නැහැ. සමහර version වල මේක වෙනස් වෙලායි එන්නේ. ඒතර විභාගෙදි සමහරලාට අපිට දෙන්න පුළුවන් මේක දීලා ඊළඟ පේලියට යනකොට මේ order එකේ මාරු වෙච්ච උත්තරයක් අපි ගාව තියෙන්න පුළුවන්.
එහෙම වුණා කියලා ඒක වැරදෙන්නේ නැහැ. ඩික්ෂනරි වල ඒ වගේම සෙට්ස් වලයි ඒ වගේම ඩික්ෂනරි වලයි ඒක වෙනස් වෙනවා. වෙනස් වෙන්න පුළුවන් ඕඩර් එක වෙනස් නොවෙන්නත් පුළුවන්. ටපල් ලිස්ට් වල ස්ට්‍රින්ග් වල ඒ තියෙන ඕඩර් වෙනස් වෙන්නේ. ඒ ටික තමයි මූලිකවම කියන්න තියෙන්නේ. ඒත් අපි අද දවසේ කරේ අපි පෞගිය සතියේ කතා කරපු දේවල් පොඩ්ඩක් ආයි මතක් කරගන්න එක. මොකද මේ පාඩමේ මම පොඩ්ඩක් ප්‍රශ්නත් එක්ක යනවා විශේෂයෙන් MCQ ගැන විශේෂ අවධානයක් දෙන්න ඕනේ. මොකද A level විභාගයේ MCQ ප්‍රශ්න 20ක් කිට්ටු වෙන්න MCQ ප්‍රශ්න 10ක් කිට්ටු වෙන්න එනවා. Python කියන කොටසෙන් එහෙම නැත්නම් programming කියන කොටසෙන්. එතකොට මේ 10න් අඩුම ගානේ වල 7ක් 8ක් හරි හරියට ගහ ගන්න පුළුවන් නම් හරි. සෑහෙන ලොකු ලකුණු ප්‍රමාණයක් අපි රචනායක පැත්තකම තියලා MCQ වලින් විතරක් කතා කරලා 7ක් එතන ගහ ගන්න පුළුවන් නම් 10ම ගහ ගන්න පුළුවන් නම් හොඳයි අඩුම ගානේ 7ක් ගහ ගන්න පුළුවන් නම් ඔයාලට මේ පේපර් එකේ හොඳ ලකුණු ගානකට යන්න පුළුවන්. ඉතින් රචනායකෙත් අපිට ලකුණු ටික ගන්න පුළුවන්. එතන රචනා පේපර් එකේ ලකුණුත් එක මුළු ලකුණු 22ක්. ඉතින් ඔය 22කින් අපිට 20යි කියමු 20න් අඩු ගානේ 15ක් ගන්න පුළුවන් නම් පේල් නොවි බේරෙන්න තව 20යි ඕනේ. ඒ කියන්නේ තව පාඩම් දෙකක් හරියට කරා නම් හරි. හරි. පාඩම් 3කින් එතකොට Python උත් එක්ක S1 ගන්න පුළුවන්. තව පාඩමක් අපි දාගත්තොත් එහෙම තව පාඩම් දෙකක් විතර දාගත්තොත් B එකට යන්න පුළුවන්. ඒ වගේ කරගන්න පුළුවන්කම දෙන්න. ඉතින් මේ පාඩම ගොඩක් වැදගත් හින්දා මම මේකේ පොඩ්ඩක් වැඩිපුර ප්‍රශ්න කරලා මම වෙන පාඩම් වල මෙච්චර ප්‍රශ්න කරන්න උත්සාහ කරන්නේ විශේෂයෙන් MCQ ප්‍රශ්න. මේවා MCQ. මේවල පොඩි මිස්ටේක් වලින් තමයි ලකුණු නැති වෙන්නේ. ඉතින් ඒ හින්දා ඉතින් අපි ගත්තොත් උදාහරණයකට මේකේ කොටේෂන් තියනවද නැද්ද කියන එක. ඒක හරියට දන්නේ නැත්නම් ඒ ලකුණු හම්බෙන්නේ නැහැ. ඒ නිසා ඒ වගේ චූටි දේවල් තමයි අපි මෙතනදී වැඩිපුර ඉගෙන ගන්න. ලොකු ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට් නෙමෙයි මෙතන කතා කරන්නේ. MCQ වලට ඕන දැනුම තමයි වැඩිපුරම මේ පාඩමේ දෙන්න බලන්නේ. ඊට පස්සේ අපි රචනා ගැන බලමු. ඊළඟ සතියේ කොටසත් එක්ක. ඒතකොට සඳට අපි මේකේ ඉතුරු තියරි කොටසට යනවා. සඳ අනිවාර්යෙන් එන්න. එදාට නම් පැය 4ක් විතර පන්තිය තියෙනවා. අනිත් දවස් වලට පැය දෙකට පොඩ්ඩක් අඩුවෙන් තමයි අනිත් දවස් පන්ති දැම්මොත් දාන්නේ. හරි. එහෙනම් අපි අදට පාඩම මෙතනින් අවසන් කරමු.